මම අදගන්න හොඳම තිරේ නිසා වුණත් කවදහරි මට පසුතැවීමක් ඉතුරු වෙන්න පුළුව. හරියට ඉස්සර ගත්ත සමහර තීරණ නිසා තැම් පසුතැවෙනවාගේ. හරි වුණත් වැරදි වුණත් ඒවෙලායි මම ගත්තේ ගන්න තිබුණ හොඳම තීරණය කියල මම දන්න. වැරදුණු තීරණවල තියෙන්නේ පසුතැවීමකට වැඩිය ඉගෙන ගන්න දෙයක්. නැත්තං තේරුම් ගන්න දෙයක්. සමහරවිට එහෙම දේවල් ගොඩා. මොකද මම විශ්වාස කරනවා වැරද්දක් කියන්නෙම අලුත් දෙයක් ඉගෙන ගන්න තියෙන අවස්ථාවක් කියලා.